Hi guys, මම මගේ ලයිෆ් එකේ තවත් ස්ටෙප් එකක් ඉස්සරහට තිබ්බා. ඒ කියන්නේ මම ආසාවෙන් හිටපු මගේ හීනයක් වෙලා තිබුණු මගේ ෆිට්නස් ක්ලාස් එක මම ඕපන් කරා. ඉතින් මේ වීඩියෝ එක මම මගේ ක්ලාස් එක වෙනුවෙන් පළවෙනියටම කරපු ෆ්‍රී වර්ක්ෂොප් එක ගැන. ඉතින් සෝෂල් මීඩියා පටන් ගත්ත දවසේ ඉඳන් මේ වෙනකම නංගිත් එක්ක ඩාන්ස් කරලා වීඩියෝස් විතරක් දාපු නිසා මට හිතුණා එතනින් පොඩ්ඩක් ඉස්සරහට යන්න ඕනේ කියලා. ඩාන්සින් ගැන තව ඉගෙනගෙන වෙනස්ම විදිහේ වැඩක් කරන්න ඕනේ කියලා මට හිතුණා. මම සුම්බා සහ ඇරොබික් කියන ෆීල්ඩ් එක ස්ටඩි කරලා ඒ සඳහා කැමති අය වෙනුවෙන් පිටකෝට්ටේ වර්ක්අවුට් ක්ලාස් එකක් ඕපන් කරා. මම මේ වැඩේ හොඳට ප්ලෑන් කළා. මගේ පවුලේ අය, මගේ ළඟම යාළුවෝ එකතු කරගෙන මේ වෙනුවෙන් මං ෆ්‍රී වර්ක්ෂොප් එකක් කරන්න තීරණය කරා. ඒ විදිහට මම ප්ලෑන් කරපු මගේ ෆ්‍රී වර්ක්ෂොප් එක 2026 ජූනි 28 වෙනිදා සාර්ථකව පැවැත්වුවා. මං වෙනුවෙන් මගේ වැඩේ වෙනුවෙන් ආපු හැම කෙනෙක්ටම ගොඩාක් මං දැන් කියන්න මං අලුතෙන්ම ඕපන් කරපු මගේ ෆිට්නස් ක්ලාස් එක ගැන. ක්ලාස් එක සම්පූර්ණයෙන්ම සුම්බා මික්ස් ඇරොබික්ස් වර්ක්අවුට් කරන්න කැමති අය වෙනුවෙන්. ඒ කියන්නේ ජිම් යන්න කම්මැලි, ගෙදරට වෙලා කම්මැලි කමේ ඉන්න, බර අඩු කරගන්න ඕනේ වුණත් වර්ක්අවුට්ස් කරන්න කම්මැලි ඔයාලා වෙනුවෙන්ම තමයි මේ ස්පෙෂල් ක්ලාස් එක මම ඕපන් කරේ. මගේ ක්ලාසස් තියෙන්නේ ඉරිදා උදේ 9 ඉඳන් 10 වෙනකන් සහ අඟහරුවාදා රෑ 7 ඉඳන් 8 වෙනකන් පිටකෝට්ටේ වර්ගසෝන් ඇකඩමි එකේ. සීමිත සංඛ්‍යාවක් බඳව ගන්න නිසා ඔයත් මගේ වර්ක්අවුට් ක්ලාස් එකට ජොයින් වෙන්න කැමති නම් දැන්ම මට මැසේජ් එකක් දාන්න. මගේ ක්ලාස් එකේ ඒජ් ලිමිට් එකක් නැති නිසා වර්ක්අවුට් කරන්න ආස ඕනම කෙනෙක්ට ජොයින් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔෆිස් එකේ වැඩ, ගෙදර වැඩ නිසා ස්ට්‍රෙස් වෙලා ඉන්න අය සහ ඔයා නටන්න කොච්චර ආස වුණත් ඔයා නටන්න ලැජ්ජාවෙන් ඉන්න කෙනෙක් නම් ඒ හැමෝටම මගේ ක්ලාස් එකට ජොයින් වෙන්න පුළුවන්. මොකද මගේ ක්ලාස් එකට එන කිසිම කෙනෙක් ඔයාව ජජ් කරන්නේ නෑ සහ ඔයාට තියෙන්නේ ෆන් එකේ ඩාන්ස් කරන ගමන් වර්ක්අවුට් එක කරලා සතුටින් ගෙදර යන්න. එහෙනම් මම මේ උඩින් දාන මගේ නම්බර් එකට මැසේජ් එකක් දාලා ඔයත් අදම ජොයින් වෙන්න. එහෙනම් ෆන් එකේ වර්ක්අවුට් කරලා යන්න ඔයත් අදම එන්න. බයි බයි. ඉතින් මං වෙනුවෙන් ආපු මට උදව් කරපු හැම කෙනෙක්ටම ගොඩාක් ස්තුතියි.